මොනරාගල දිස්ත්‍රික්කය ශ්‍රී ලංකාවේ පැරණි සංස්කෘතික උරුමයන්ගෙන් පිරුණු ප්‍රාදේශීය බුද්ධ ධර්මය පුරාවස්තු වලින් සමෘද්ධිමත් මාලිගාවිල රජමහා විහාරය, එහි අතිවිශාල නිදන බුදු පිළිමය සහ ඉපැරණි නිර්මාණයන් සඳහා ප්‍රසිද්ධ යුදගණාවේ සිට ඓතිහාසික රුවන්වැලි සෑය සහ යෝධ වැව ආශ්‍රිතව පුරාවිද්‍යාත්මක නටබුන් සොයාගත හැකිය. මොනරාගල කඳුකරයේ හුදකලා වනාන්තර මැද පිහිටි බුද්ධාගමේ භාවනා මධ්‍යස්ථාන ආධ්‍යාත්මික සාමය සොයන්නන්ට නිවහනක් වී ඇත. මෙම පූජනීය ස්ථාන ශ්‍රී ලංකාවේ ඉතිහාසය සහ සංස්කෘතිය තේරුම් ගැනීමට දොරටුවක් ලෙස සේවය කරයි.